අර ලයිට් එක ලස්සනයි ඈ. ඈ? රතු පාට ලයිට් එක ලස්සනයි කියලා කිව්වේ. මයික් එක. මයික් එක. කොහොමද ඉතින්? චැනල් එක කරනවද? චැනල් එක කරනවද? ඔව් ඔව්. කියන්න නම ෆලෝ පාරක් දාන්න. බර්ඩි මාන. පාඩම් කරනවා වගේ. ඔව් ඔව්, කම්මැලි පාඩම් කරන එක මෙහෙම පොඩ්ඩක් දෙකම කරලා ඉන්නේ බැලන්ස් එක. වයස කීයද? 21. 21යි. මොනවද පාඩම් කරන්නේ? කොරියන්? අම්මට වේල. කොරියන්ද? ඔව්. හොඳයි කරගත්තොත්. ඔව් ඉතින් ලක්ෂය තමයි ඉතින්. එක්සෑම් ඩේට් ආවා නේද? ඩේට් ආවා කියන්නේ මම ලබන අවුරුද්දේ කියන්න ඉන්නවනේ. මේ පාර දැම්මේ නැද්ද? ආ මුල් ටික නෑ මුල් තාම මේ මාර දැන් මාසයක් වගේ එනවා පාඩම් කරන්න ඕනේ. පාඩම් කරලා තමයි මුල් ටික යන්නේ. ක්ලාස් එකට ගියේ නෑ, ක්ලාස් එකට ජොයින් වෙන්න. ඔන්ලයින්ද? ඔව් ඔන්ලයින් තමයි ගොඩක්ම. ගිහිල්ලා ඉගෙන ගන්න එකට වඩා හොඳ නැද්ද? ගිහිල්ලා ඉගෙන ගන්න ඉතින් වෙලාවක් නෑ වල ඉතින් වැඩ යනකොට පහමාරයි. එනකොට හතයි. ඊට දවසේ ඉතින් වැඩ ටික කරගන්න ඕන. අද නිවාඩුව තියෙනවා. ඉරිදා විතරයි. මේ හරි එහෙනම් ෆලෝ කරන් දාන්න හොඳේ. හරි. TikTok ද YouTube ද? TikTok YouTube දෙකම. හරි එල. කොහොමද ජීවිතේ? ජීවිතේ කියන්නේ ඉතින් වැඩ කරනවා, ගෙදර එනවා, පාඩම් කරනවා, කනවා, බොනවා, ඔය ටික තමයි කියන්නේ. කෙල්ලෙක් එහෙම ඔක්කොම ටික කර කර. තාම නෑ ඔය සෙට් කරගන්නත් ඕනේ ඉතින් ඒකට ඉතින් වෙලාවක් නෑ. වෙලාවක් නෑ. ඔව්. ඒ අනවශ්‍ය දේවල් ලං කරගත්තට පස්සේ ඔය ඉතින් තියෙන්නේ ඔක්කොම ඇනිලා යනවා. බොරු වැඩ. ඔව්. දැන් ඉන්නේ කියලා විශ්වාස කරන්න පුළුවන්ද? දැන් ඉන්නේ කියලා විශ්වාස කරන්න පුළුවන්ද? ඔව්. මේ හිටියා මේ නෑ. නෑ නෑ. වැඩක්ම නෑ. සාර්ථක මිනිස්සු පස්සේ ඉන්නේ කෙල්ලෝ. සාර්ථක මිනිස්සෙක් පස්සේ කෙල්ලෙක් ඉන්නවා කියනවා. කවදාවත් නෑ ළමයි. කලාතුරකින් හිටියොත් හරි. ඔව්. සාර්ථක මිනිස්සු පස්සේ තමයි කෙල්ලෝ යන්නේ. ඒ කියන්නේ පස්සේ මිනිස්සු කෙල්ලෙක් ඉන්නවා කියන්නේ. සාර්ථක වෙන්න කලින් එකෙක්වත් නෑ. ඉන්නේ නෑ. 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 ඊට පස්සේ ඉන්නේ ඔක්කොම. සල්ලි තිබ්බොත් ඉන්නවා. හරි, සල්ලි සල්ලි තමයි. කෙල්ලෝ නම් දුර කරන්න බෑ. වැඩක්. ඔව්. මේ හිටියා මේ තනියෙන් ඉන්න එක හොඳයි හොඳ දෙයිද. ඔව්. ඔව්. කෙල්ලෙක් බඳින වැඩියෙන් හොඳයි හොඳ වාහනේ ෆිනෑන්ස් එක දාලා. ඉරාවනවා. ඔව්. ඔව් වෙඩින් එක ගැන ලක්ෂ හතරෙන් පහේ හොඳ බයික් එකක් ගන්න. ඔව්. 51ක් වගේ පස්සේ දැන්. ඔව්. ඒක හරි තියෙනවා අන්තිමට. නෑ නේ. කෙල්ලෙක් සෙට් කරගත්තා. ඒකයි බැන්දත් හරි ෆිනෑන්ස් එක දාලා වාහනේ ගත්තත්. ඔව් ගෙවාගෙන යන්න නේද ඉතින්. ඔව්. ලාභයි මොනේ ෆිනෑන්ස් එක දාලා වාහනයක් ගන්න. ඔව් ෆිනෑන්ස් දාලා වාහනයක් ගන්න හොඳයි තමයි..